ත්‍රස්තවාදී අවසන් කරලා ඉතිහාසයේ නොවිවිරු සංවර්ධනයක් මේ රට තුළ ඇති කළා. ජාත්‍යන්තර ගුවන්තොට පොළවල්, වරායවල්, අධිවේගී මාර්ග, ආපත් මාර්ග ආසියාවේ ශීඝ්‍රයෙන් දියුණු වන නගරය බවට කොළඹ පත් කරන්නට අපිට පුළුවන් වුණා. කඩා වැටුණු ආර්ථිකය ගොඩගන්නට අපිට පැහැදිලි සැලසුම් තිබෙනවා. සෑම විටම අපේ රජය කෘෂිකර්මාන්තයට ප්‍රමුඛත්වයක් දුන්නා. දේශීය ගොවියා පමණක් නෙවෙයි දේශීය කර්මාන්තකරුවත් අපි ආරක්ෂා කරනවා. ඒ නිසා තමයි අපි සඳහන් කළේ කර්මාන්තකරුවා වෙනුවෙන් ව්‍යාපාරිකයා වෙනුවෙන් පනවලා තියෙන විශාල බදු අපි ඉවත් කළා. සරල බදු ක්‍රමයක් හඳුන්වා දෙනවා. මැණික් ව්‍යාපාරය අපේ රටට විශාල විදේශ විනිමයක් ගෙනෙන්නට පුළුවන්. මේ මැණික් ව්‍යාපාරය සෑම අංගයකින්ම අපිට දියුණු කරන්නට පුළුවන්. රැකියා විශාල ප්‍රමාණයක් උත්පාදනය කරන්නට පුළුවන්. ලෝකයේ මැණික් කේන්ද්‍රය බවට ලංකාව පත් කරගන්නට අපිට පුළුවන්. මැණික් කර්මාන්තය දියුණු කරන්නට අවශ්‍ය සෑම සහයෝගයක්ම මැණික් කර්මාන්ත කරුවන් වෙනුවෙන් දීමට රජය ක්‍රියා කරනවායි කියන එකත් මේ අවස්ථාවේදී සඳහන් කරනවා.